Hello guys, welcome කියලා අදත් ඔයාලා මගේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. මේ තමයි database video series එකේ 22 වෙනි වීඩියෝ එක. ඒ කියන්නේ 22 වෙනි question set එකේ answers ටික කතා කරන වීඩියෝ එක. මුලින්ම බලමු මට හම්බෙලා තියෙන 22 වෙනි question set එක මොකක්ද කියලා. මේ තියෙන්නේ 22 වෙනි question set එක. මේකත් 16 වෙනි question එකට මේ කියන්නේ exam mark db කියලා හදපු database එකටම සම්බන්ධ කරලා තියෙන question set එකක්. මේකෙදිත් තියෙන්නේ query හතරක් හදන්න. ඒ කියන්නේ මෙන්න මේ scenarios හතරට අනුව මම යන මුලින්ම මේ පළවෙනි question එක complete කරන්න. මේ තියෙන්නේ exam mark db කියන database එක සහ මම create කරගත්ත tables පහ. මම යන පළවෙනි question එකට. පළවෙනි question එකේදී කියන්නේ මේ 2020 3.15 කියන date එකේ තිබ්බ exam එකේ සිංහල subject එකට participate වෙච්ච students ලගේ details ටික find කරන්න කියලා. ඒ කියන්නේ search query එකක් හදාගන්න තියෙන්නේ. මම query එක හදනවා. මේ තියෙන්නේ පළවෙනි question එකට answer එක. මම යනවා දෙවෙනි question එකට. දෙවෙනි කීටි කියන්නේ 2020 3.15 teach exam එකෙන් සඳුන් විජේරත්න ගත්ත marks ඒ වගේම subject term name එක ඒ වගේම examination date එක ඒ වගේම admission number එක සහ student ගේ name එක search කරන්න කියලා තමයි මේකෙදි කියන්නේ. මම යනවා query එක හදාගන්න. මේ තියෙන්නේ දෙවෙනි question එකට අදාළ answer එක. මෙතෙන්දී මම search කරා student ගේ index number එක, first name එක, last name එක, ඒ වගේම subject name එක, ඒ වගේම mark එක, ඒ වගේම term name එක සහ term date එක. මෙතෙන් මම use කරලා තියෙන්නේ join query. join query use කරලා student exam mark record table එක, ඒ වගේම exam term table එක සහ subject table එක මම join කරගත්තා. ඊට පස්සේ මම conditions මෙතනදී තුනක් දුන්නා. එකක් තමයි student ගේ first name එක සඳුන් සහ last name එක විජේරත්න. ඒ වගේම මම term date එකක් දුන්නා. ඒ කියන්නේ දැන් මේ term date කියන condition එක නැතුව මේක execute කරොත් first term එක සහ second term එක දෙකෙන් වෙනවා. first term එක විතරක් search කරොත් first term එකේ විතරයි දැන් මේ question එකේදී කියන්නේ
ෆස්ට් ටර්ම් එකේදී සඳුන් විජයරත්නගේ ඩීටේල්ස් ටික පෙන්වන්න කියලා හිතා. ඊළඟට තියෙන තුන්වෙනි ක්වෙස්චන් එක. තුන්වෙනි කෙටි කියන්නේ 2027 10 තිවිච්ච එක්සෑම් එකෙන් මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ලකුණු 40ත් 70ත් අතර ගත්ත ස්ටුඩන්ට්ස් ලාගේ නේම් එක, ඒ වගේම සබ්ජෙක්ට් එක, මාක්ස්, ටර්ම් නේම් එක, ඒ වගේම ටර්ම් ඩේට් එක සර්ච් කරන්න කියලා. මම යනවා හේඩි එකට. ක්වරි එක හදා ගන්නවා ගිහිල්ලා මේ විදිහට. මේ තියෙන තුන්වෙනි ක්වෙස්චන් එකට අදාළ ආන්සර් එක. මේ query එකේදී මම ස්ටුඩන්ට් ගේ ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක සර්ච් කරා. ඊට පස්සේ සබ්ජෙක්ට් නේම් එක, ඊට පස්සේ මාක් එක, ඒ වගේම එක්සෑම් ටර්ම් නේම් එක, ඒ වගේම ටර්ම් ඩේට් එක සර්ච් කළා. ඊට පස්සේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එක ජොයින් කළා. ඊට පස්සේ සබ්ජෙක්ට් ටේබල් එක ජොයින් කරා. ඒ වගේම එක්සෑම් ටර්ම් ටේබල් එක ජොයින් කරා. ඊට පස්සේ මම කන්ඩිෂන් එකක් දුන්නා. කන්ඩිෂන්ස් තුනක් දුන්නා මෙතනදී. සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් ද කියලා බැලුවා. ඊට පස්සේ එක්සෑම් ටර්ම් එකේ ටර්ම් ඩේට් එක 2027 10ද කියලා බැලුවා. ඊට පස්සේ මාක් එක මම මෙතනින් between කියන කීවර්ඩ් එක යූස් කරලා 40ත් 70ත් අතරද කියලා බැලුවා. එතකොට මේ query එක execute වෙලා මේ result එක ආවා. මේකෙදි මේ පෙන්නන්නේ ලකුණු 40ත් 70ත් අතර 2027 10 තිවිච්ච එක්සෑම් එකේ මැතමැටික්ස් වලට ලකුණු ගත්තු ස්ටුඩන්ට්ස් ලාගේ ඩීටේල්ස් ටික. ඊළඟට මම යනවා හතරවෙනි question එකට. හතරවෙනි එක කියන්නේ who is the highest scoring subject in the first term out of the all subjects. ඒ කියන්නේ හැම සබ්ජෙක්ට් එකකෙම වැඩිම ලකුණු වර්ගෙන් තියෙන ස්ටුඩන්ට් කවුද කියලා අහනවා පළවෙනි ටර්ම් එකේදී. මම යනවා query එක හදාගන්න.
මේ විදිහට මම හතරවෙනි ක්වෙස්චන් එකට අදාළ query එක හදාගත්තා. හතරවෙනි ක්වෙස්චන් එකේදී අහන්නේ ස්ටුඩන්ට් කවුද කියලා විතරයි. එතකොට ස්ටුඩන්ට්ගේ ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක තිබ්බනම් ඇති. මම මෙතනදී query එක හදාගන්න ලේසි වෙන තමයි සබ්ජෙක්ට් නේම් එකේ වගේම මාක් එක ටර්ම් නේම් එක ගත්තේ. මම මේ තුන අයින් කරනවා. අයින් කරලා මේක එක්සිකියුට් කරාට පස්සේ මෙන්න මේ විදිහට රිසල්ට් එකක් එනවා. ඒ කියන්නේ මේකෙදී එන්නේ ෆස්ට් ටර්ම් එකේදී වැඩියෙන්ම ලකුණු ගත්ත ස්ටුඩන්ට්ගේ නේම් එක. 22 වෙනි ක්වෙස්චන් සෙට් එකකටත් මම මේ විදිහට ආන්සර්ස් දුන්නා. වීඩියෝ එක ඉවරනකම් බැලුවට thank you. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න එපා. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින්, ඒ කියන්නේ 23 වෙනි ක්වෙස්චන් සෙට් එක කතා කරන වීඩියෝ එකකින් හමුවෙමු. goodbye.